විජිත හේරත් අමාත්‍යතුමා කියනවා මේ බලශක්ති අමාත්‍යවරයා පෞද්ගලිකව නැත්නම් තමන්ට ලාභ ලබා ගැනීමේ අරමුණින් දූෂණයක් හෝ මෙවැනි වරදක් කරලා නැහැ කියලා. කොහොම හරි අවසානයේ රජයට පාඩුවක් වෙන විදිහට තමයි යම් කිසි දෙයක් වෙලා තියෙන්නේ. මීට පෙර පැවති රජයන් වලදී පුද්ගලිකව මේ දූෂණයක් කරා කියලා නෙමෙයි ගොඩක් වෙලාවට චෝදනා එල්ලුනේ. හැම වෙලාවෙම රජයට පාඩුවක් සිදු කළේ යයි චෝදනාව මත තමයි මේ සියලු කාරණා මීට පෙරත් සිදු වුනේ. එතකොට මේ කාරණේදීත් අවසානයේදී රජයට පාඩුවක් නේද වෙලා තියෙන්නේ. ඒ පිළිබඳ සම්පූර්ණ පරීක්ෂණ වාර්තාවෙන් අපිට දැක ගන්න පුළුවන්. ඒ කියන ඒවා පුද්ගලිකව එහෙම දේවල් කරාද නැද්ද? ඒවා එක එක්කෙනා කියන එක නෙමෙයි. දැන් මේ කොමිසමේ සම්පූර්ණ පරීක්ෂණය කළා කලින් හිටපු ඇමතිවරු පෞද්ගලික ලාභ ප්‍රයෝජන පිළිබඳවම කටයුත්තක් කරාද කියන එක තහවුරු වෙයි. අපි වගකීම් කියනවා මෙතනදී එහෙම දෙයක් වෙලා නැහැ. අපේ ජයකොඩි ඇමතුමා එහෙම දෙයක් කරලා නැහැ කියන එක අපි නැවත අවධාරණය කරනවා. ඒ සහතිකය අපි ගන්නවා. ඒක පරීක්ෂණයට ඉඩ තියෙනවා. ඇමතිතුමා එහෙම නොකලට රජයට නෙවෙයි අතට රටේ ජාතික පාඩුව කියන්නේ රටේ ජනතාවට තමයි ඇත්ත ගත්තොත් තියෙන්නේ. ඒ පාඩුව පියව ගන්නත් අපි දැන්ටමත් ක්‍රියාමාර්ග අරන් තියෙනවා. අපි අදාළ සමාගමෙන් දැන්ටමත් ඒකට දඩමුදලක් විදියට අය කරගෙන තියෙනවා. තව ඉදිරියට ගන්නත් බලාපොරොත්තු වෙනවා. එහෙම එකකුත් තියෙනවා. නමුත් පාඩුවක් සිද්ධ වෙලා තියෙනවා. ඒක අවසානයේදී ජනතාවට අපි ඒක බොහොම පැහැදිලිව ඉතින් ගොඩක් අවස්ථාවල කියලා තියෙන දෙයක්. අධිකරණය තුළ සේවය කරන නිශ්චකාරව පත් කරා මේකේ විශ්වාසනීයභාවය වැඩි. අමදුටුවා විපක්ෂයේ සමහරු පූර්ණ බලති ජනාධිපති කොමිෂන් එකක් පත් කරනවා කියලා කියනකොට අද මේ නිශ්චකාරු තුන්දෙනා කවුද කියලා ඉදිරිපත් වුණේ. නමුත් ජනාධිපති කොමිෂන් එකක් මෙහෙම පත් කරනවා කියනකොටම සේවය කරන විනිශ්චකරුවන්ගෙන් මන්දුට විපක්ෂයෙන් කියනවා මේ හොරාගේ අම්මගෙන් පේන අහන්න යනවා. ඒ කියන්නේ විපක්ෂයේ සමහර മന്ത്രിවරු දැන් මේ ඉන්න අධිකරණයේ වැඩ කරන විනිශ්චකාරවරු මේ මුළු පද්ධතිය පිළිබඳව මම ඒතකොට ඒ චෝදනාව කරන්නේ විශ්‍රාමික විනිශ්චකාරවරයෙක්ට වඩා ඒකයි මෙතන තියෙන වැදගත්කම. ජනාධිපතිතුමා පත් කළා තිබෙන්නේ දැනට සේවයේ නියුතු විනිශ්චකාරව. එකෙන් අර ක්‍රෙඩිබිලිටි එක සම්බන්ධ කාට හරි ප්‍රශ්නයක් ඇති කරන්න පුළුවන් නම් ඒ ප්‍රශ්නෙට කිසිම ඉඩක් හම්බෙන්නේ නැහැ. මොකද තුන්දෙනාම සේවයේ නියුක්ත විනිශ්චකාරවරු. ඔවුන් මේ විභාගයෙන් පස්සේ මේ මාස 6න් පස්සේ උන් වෙනත් ආයාධිකරණ කටයුතු නිරත වෙන උදවිය. ඉතින් ඒ නිසා මම හිතනවා මේක විශ්වාසනීයභාවය තහවුරු කිරීම සඳහා කරපු පියවරක් විදිහට තමයි අපි දකින්නේ. ඔබතුමිය කිව්ව එක වැරදි. කතා ප්‍රශ්නය ආණ්ඩුවට පසුගිය කාලෙදි ආණ්ඩුවට රජයට තමයි පාඩු වුණේ. රජයට පාඩු වුණාට විතර අමතරව පසුගිය කාලේ තව දෙයක් වුණා. ඒ පාඩුව කොහෙටද ගියේ? ඒ පාඩුව තමයි කෙහෙලේලාගේ නඩුවල එළියට එන්නේ. ඇපාර්ට්මන්ට්ස් විදියට ටොන් ගණන් සල්ලි විදියට. ඒ රජයට පාඩුව විතර නෙමෙයි. ඒ පාඩුව ගියපු තැනක් තිබෙනවා. මෙතන අපි විජිතමතුමා පැහැදිලිව ප්‍රකාශ කරපු දේ තමයි මෙතන එහෙම එකක් නෙමෙයි තිබෙන්නේ. මෙතන අපි හොඳින්ම දන්නවා. අපි පාර්ලිමේන්තුවෙත් මේක ඇති වෙන්න කිව්වනේ. ඒ කියන්නේ තිබිච්ච කැඳවපු ටෙන්ඩර් කරපු ක්‍රියාවලිය වෙනස් කළාද? නෑ. තිබිච්ච ක්‍රියාවලියම තමයි කළා තිබෙන්නේ. ඇමතිවරයා මොන හරි නිශ්චිත මැදිහත් වීමක් කළා තියෙනවද? ඒ මොනවත් කළා නෑ. හැබැයි ගෙනාවු ගල් අඟුරු වල උපදින බල ශක්තිය අඩුවක් තිබුණා. ඒ පාඩුව එකෙන් පාඩුවක් වෙනවා. ටෙක්නිකලි පාඩුවක් වෙනවා. හැබැයි ඒ ටෙක්නිකලි වෙලා තියෙන්නේ. නමුත් ඒක ඉතා පැහැදිලිව ඔබතුමිය දන්නවා පාරිභෝගික කටයුතු පිළිබඳ PUCCS මහජන උපයෝගිතා කොමිසම ඉතා පැහැදිලිව කිව්වා ඔවුන් විදුලි බිල මේක එන්නේ විදුලි බිලටනේ. මේක විදුලි බිල ගණනය කරන්නේදී කිසිසේත්ම මේ ගල් අඟුරු වල බල ශක්ති ප්‍රමාණය අඩු වීම නිසා එන අඩුවක් තිබෙනවා නම් ඒක කිසිසේත්ම විදුලි බිලට එකතු කරන්නේ නැහැ කියලා. ඊට අමතරව තමයි නියෝජ්‍ය ඇමතුමා පාර්ලිමේන්තුවේ කියව ප්‍රකාශය විදිහට ආණ්ඩුව සතුව කියන්නේ විදුලි බල අමාත්‍යාංශය සතුව ගල් අඟුරු ආනයනය ගෙනාපු සමාගමෙන් ආසන්න වශයෙන් රුපියල් කෝටි 915කට ආසන්න ප්‍රමාණයක් රඳවගෙන තිබෙනවා. දැන් මේක ගණනය කරලා තිබෙනවානේ පාඩු වෙන්න පුළුවන් කියලා මිලියන 8000. මේ ගණනය කරලා තිබෙනවා මේ නැතිවෙච්ච බලශක්ති ප්‍රමාණය නිසා ඒ නැතිවෙච්ච ප්‍රමාණය සම්පූර්ණයෙන්ම අද තියෙන ඩීසල් මිලට කැල්කියුලේට් කරොත් ඒ විදුලිය සහ මුලින්ම ඩීසල් වලින් ඉපයුවොත් එහෙම වෙන්නේ නැහැ. නමුත් මේක එන්න පුළුවන් worst case scenario. අන්තිම නරකම තත්ත්වය තමයි මොකද්ද? මේ අධික ඩීසල් මිලට ඩීසල් වලින්ම මේ නැතිවෙච්ච ටික උපයන්න ගියොත් මිලියන 8000ක් පාඩු වෙනවා. කෝටි 800. හැබැයි අපි ළඟ කෝටි 915ක් තිබෙනවා. ඒ නිසා මේකේ කිසිම පාඩුවක් ජනතාවට එන්නේ නැහැ. විදුලි බිල ගණනය කරන්න බලය තිබෙන්නේ ජන උපයෝගිතා කොමිසමට උන් වාර්තා කරලා තිබෙනවා. ඒක කොහෙත්ම පවරන්නේ නැහැ, එකතු කරන්නේ නැහැ කියලා විදුලි බිලට. ඉතින් ඒ නිසා මේකෙන් පාඩුවක් වෙලා තිබෙනවා. දැන් ඇත්තට මේ පාඩුව වෙන්නේ සමාගම. දැන් මොකද අවසානයේ දඩගවල තියෙන්නේ. ඒගොල්ලන්ගේ බොන්ඩ් තියන් තිබෙන්නේ ඒ නිසා කාටවත් දැන් මේකේ වෙන කාටවත් පාඩුවක් වෙන්නේ නැහැ.
ප්‍රමිතියෙන් යුක්ත ගල් අඟුරු සම්පාදනය කරන්න බැරි වෙච්ච ගල් අඟුරු සමාගමට තමයි ගල් අඟුරු පිටරට සමාගමට තමයි මේ පාඩුව යන්නේ. ජනතාවට එන්නෙත් නෑ, ආණ්ඩුවට එන්නෙත් නෑ. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීමට අපගේ YouTube channel එක subscribe කර bell button එක click කරන්න.